ලකුණු 169ක ප්‍රමාණයක් ලබා ගනිමින් නගරයේ ප්‍රධාන ජනප්‍රිය පාසලකට වරම් දිනා ගන්න ලැබූ WP සදෙව්මි සෙහන් සහ දියණියටයි මේ ආරාධනාව. ඔබට හිමි පදක්කම පළඳින්නට වේදිකාවට පැමිණෙන්න දියණියනි. සදෙව්මි සෙහන් සහ දියණිය එන්න වේදිකාවට තමන්ට හිමි. ඔව්, මේ අවස්ථාවේදී පළඳිනවා ජීවීඑස් විද්‍යාලයේ ගරු විදුහල්පතිනිගේ සුරතින් එම දියණියට හිමි පළඳනාව. මීළඟට මහජන බැංකුව නියෝජනය කරමින් පැමිණ සිටින අපි රුවන් කමල්සිරි මහත්මයාට ආරාධනා කරන්න සිටිනවා. එතුමාණන් විසින් නැත්නම් බැංකුව නියෝජනය කරමින් එතුමාණන් විසින් ප්‍රදානය කරන එම පදක්කම පළඳවන්නට. හොඳයි, සියලු දෙනා හොඳ අත්පොළසනක් දැන් ලබා දෙන්න. මෙම දියණියගේ අනාගතය පෑලස්ස ශ්‍රී විමලසිරි විද්‍යාලයෙන් ආරම්භ කරන මෙම ප්‍රාථමික අධ්‍යාපනයෙන් ඒ ලද පන්නරය හරහා ගිහිල්ලා මුළු රටටම මුළු ලෝකෙටම ජයග්‍රාහී දිනයක් වෙලා වැඩදායී දිනයක් වෙන්නට ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා අපි සියලු දෙනා හදවතින්ම ප්‍රාර්ථනා කර සිටිමු. අපේ සදෙව් මේ සෙහන් සහ දියණියට හොඳ.